ෆොන්ට් ෆෝමැට් කිරීම සඳහා ෆොන්ට් ගෲප් එක භාවිතා කරනවා වගේම ඔබට හැකියාව තිබෙනවා ෆොන්ට් ෆෝමැටින් ඩයලොග් බොක්ස් එක භාවිතා කරන්නට. ෆොන්ට් ෆෝමැටින් ඩයලොග් බොක්ස් එක ඔබ ලබා ගන්නේ කෙසේද? දැන් මෙහිදී ඔබට දැනගන්නට පුළුවන් ෆොන්ට් ගෲප් එකේ දකුණු පස පහළ කෙළවරේ තිබෙනවා මෙන්න මේ බටන් එක. අපි මේ වගේ බටන්ස් හඳුන්වන්නේ Dialogbox launcher buttons වශයෙන්. දැන් මෙවැනි බටන්ස් ඔබට දැනගන්නට පුළුවන් මෙන්න මේ ස්ථානවල ඔබට පේනවා ඇති. ඇතැම් groups තුල ඔබට මේ ආකාරයට Dialogbox launcher button එකක් දැක ගන්නට පුළුවන්. දැන් ඒ ආකාරයේ launcher button එකක් තිබෙන අවස්ථාවලදී ඔබ ඒ launcher button එක මත ක්ලික් කරොත් ඔබට මේ ආකාරයට Dialogbox එකක් ලැබෙනවා. දැන් මේ ඔබ දකින්නේ font formatting Dialogbox එක. මෙහි ඔබට දැනගන්නට පුළුවන් සාමාන්‍යයෙන් font group එක තුල තිබෙන ඒ සියලුම formatting options ඔබට මෙම ස්ථානයේදී දැක ගන්නට පුළුවන්. උදාහරණයක් වශයෙන් font එක ඔබට වෙනස් කරන්නට පුළුවන්. ඒ වගේම font style එක bold, italics ආදී වශයෙන්. ඒ වගේම තමයි font size එක ඔබට මෙන්න මේ slide එකෙන් තෝරගන්නට පුළුවන්. ඒ වගේම පහළ ඔබට පේනවා ඇති complex scripts කියලා තියෙනවා. ඒන් ඔබට මේ ආකාරයට අදාළ ෆොන්ට් එකේ තරමක් වෙනස් ආකාරයේ ෆොන්ට්ස් වෙනස් කර ගැනීමේ හැකියාව තිබෙනවා. ඒ වගේම තමයි ෆොන්ට් කලර් එක, අන්ඩර්ලයින් ස්ටයිල් එක සහ විවිධ ඉෆෙක්ට්ස් මේ ආකාරයට ස්ට්‍රයික් through, ඩබල් ස්ට්‍රයික් through ඔබට මේ ඔප්ෂන් සිලෙක්ට් කිරීමෙන් එහි ප්‍රිවිව් එකක් මේ ස්ථානයේ ලබා ගන්නට පුළුවන්. ඒ සිදුවන ආකාරය. ඒ වගේම තමයි superscript, subscript, small caps, all caps, ඒ වගේම hidden. මේ ආකාරයෙන් විවිධ effects ඔබට භාවිතා කරන්නට පුළුවන්. ඒ වගේම තමයි underline style එක ඔබට මෙහිදී තෝරගන්නට පුළුවන්. විවිධ underline styles. දැන් මේ සියල්ලම ඔබ සිදු කරාට පස්සේ ඔබට තියෙන්නේ මේ OK බටන් එක මත ක්ලික් කරන්න. දැන් මතක තබා ගන්න මේ දේවල් කරන්නට නම් ඔබ මුලින්ම ටෙක්ස්ට් එකක් සිලෙක්ට් කරගන්නට අවශ්‍යයි. මේ ආකාරයෙන් ඔබ ටෙක්ස්ට් එකක් සිලෙක්ට් කරගත්තට පස්සේ ඔබට හැකියාව තියෙනවා ෆොන්ට් ෆෝමැටින් ඩයලොග් බොක්ස් එක භාවිතා කරන. දැන් ඔබට පේනවා ඇති මම මෙහිදී සිලෙක්ට් කරලා තියෙන ෆොන්ට් එකේ ඒ විස්තර වලට ගැලපෙන ආකාරයට තමයි මෙහි අන්තර්ගතය වෙනස් වෙලා තිබෙන්නේ. ඔබට දැක ගන්න පුළුවන් ෆොන්ට් කලර් එක, ඒ වගේම ෆොන්ට් එක සහ ෆොන්ට් සයිස් එක. දැන් මේ දේවල් ඔබට වෙනස් කරන්නට අවශ්‍ය නම් උදාහරණයක් වශයෙන් ඔබට මේ සඳහා ඩබල් අන්ඩර්ලයින් එකක් වගේ භාවිතා කරන්නට අවශ්‍ය නම් ඔබට එය සිලෙක්ට් කරන්නට පුළුවන්. ඒ වගේම තමයි අන්ඩර්ලයින් එක සඳහා වර්ණය ඔබට වෙනස් වර්ණයක් අවශ්‍ය නම් එය ඔබට තෝරගන්නට පුළුවන් මෙහිදී. එසේ නැමෙතිනම් ඔබට සාමාන්‍ය ඒ අදාළ ෆොන්ට් එකේ වර්ණයම යොදා ගැනීමේ හැකියාව තිබෙනවා. දැන් මේ වෙනස්කම් ඔබ ඇතුළත් කිරීම සඳහා භාවිතා කරන්නට අවශ්‍ය වෙන්නේ OK බටන් එක. මෙහිදී අපි වෙනස්කම් සිදු කරාට පස්සේ ඒ අදාළ ෆොන්ට් ෆෝමැටින් සඳහා OK බටන් එක මත ක්ලික් කිරීමෙන් එම ෆෝමැටින්ස් මේ ආකාරයට Word document එකේ ඒ අදාළ සිලෙක්ට් කරලා තිබුණු ටෙක්ස්ට් වලට ඇතුළත් කිරීමේ හැකියාව තිබෙනවා. ඊළඟට අපි බලමු ෆොන්ට් ෆෝමැටින් ඩයලොග් බොක්ස් එකේ ඇඩ්වාන්ස් ටැබ් එක පිළිබඳව. මම මෙහිදී මුලින්ම මෙන්න මේ පැරග්‍රාෆ් එක සිලෙක්ට් කර ගන්නවා. ඉන්පසු මම නැවත ක්ලික් කරනවා මෙන්න මේ බටන් එක මත ෆොන්ට් ෆෝමැටින් ඩයලොග් බොක්ස් එක ලබා ගන්නට. ඉන් අනතුරුව මම සිලෙක්ට් කරනවා මෙන්න මේ ඇඩ්වාන්ස් ටැබ් එක. ඇඩ්වාන්ස් ටැබ් එකේ ඔබට දැනගන්නට පුළුවන් character spacing කියලා තිබෙනවා. character spacing කියන්නේ සාමාන්‍යයෙන් යම් ටෙක්ස්ට් එකක අකුරු අතර පරතරය. දැන් මෙය අපිට හොඳින් පැහැදිලි කරගන්නට පුළුවන්. මම මෙන්න මේ ටයිටල් එක සිලෙක්ට් කරලා මම මෙහි අන්ඩර්ලයින් එක ඉවත් කරගන්නවා. මේ ආකාරයෙන් none සිලෙක්ට් කරලා දැන් මට මෙහි තිබෙන අන්ඩර්ලයින් එක ඉවත් කරගන්නට පුළුවන්. මෙන්න මේ none කියන එක මත ක්ලික් කරලා ඉන්පසුව මම zoom slide එක භාවිතා කරලා මේ zoom කරගන්න අපිට වඩාත් පැහැදිලිව පේනෙන්නට. ඊළඟට මම Dialogbox launcher button එක මත ක්ලික් කරලා Dialogbox එක ලබා ගන්නවා. දැන් අපි බලමු මෙන්න මේ character spacing
ස්කේල් එක 100 තිබෙන්නේ. අපි මේ වැඩි කරලා බලමු කොහොමද සිද්ධ වෙන්නේ කියලා. මම මෙය වෙනස් කරනවා 200කින්. ඉන්පසු මම OK බටන් එක මත ක්ලික් කරනවා. ඔබට පේනවා ඇති මේ ආකාරයට මේ කැරක්ටර්ස් අතර පරතරය වැඩිවීමක්. එහෙම නැත්නම් මේ අකුරු අතර පරතරය වැඩිවීමක් සිද්ධ වෙනවා. එහිදී සිද්ධ වන්නේ අතරම මේ ෆොන්ට් එක යම් ආකාරයකට ඇදීමකට ලක්වීමක් වගේ දෙයක් තමයි අපි මෙහිදී දකින්නේ. දැන් එම ෆෝමැටින් එක නැවතත් වෙනස් කර ගන්නවා 100 ප්‍රමාණයට. මේ ආකාරයෙන්. නැවතත් මම යන ඇඩ්වාන්ස් ටැබ් එකට. මේදී අපිට පේනවා ඇති ස්පේසිං කියලා තිබෙනවා. අපිට හැකියාව තියෙනවා අපට අවශ්‍ය ආකාරයට මේ ස්පේසින් වෙනස් කරන්නට. දැන් මේ ස්කේල් එක කියන්නේ අතරම වෙනස් දෙයක්. එය ප්‍රමාණාත්මකව යම් විශාල කිරීමක් තමයි ස්කේලින් එකේ සිදුවන්නේ. නමුත් අපට අවශ්‍ය නම් මේ කැරක්ටර්ස් අතර පරතරය වෙනස් කරන්නට යම් නිශ්චිත ප්‍රමාණයකින්. ඒ සඳහා ඔබ මෙන්න මේ ස්පේසින් කියන එක සිලෙක්ට් කරලා මෙහිදී expanded අපට අවශ්‍ය නම් මේ වැඩි කරන්නට expanded සිලෙක්ට් කරන්නට පුළුවන්. දැන් ස්කේල් කිරීම සහ මේ ස්පේසින් එකේ වෙනසක් තිබෙනවා. මම මුලින් කිව් ආකාරයටම ස්කේල් එකේදී ඔබට පේන ඇති මේ ඇදීමක් තමයි සිද්ධ වෙන්නේ. එහිදී කැරක්ටර්ස් අතර පරතරයේ යම් වැඩිවීමක් සිද්ධ වෙනවා. නමුත් ස්කේලින් එකේදී ඒ ටෙක්ස්ට් එක් දිශාවකට එහෙම නැත්නම් තිරස් අතට ඒවා ඇදීමක් සිද්ධ වෙනවා. එම නිසා කැරක්ටර්ස් අතර පරතරය වැඩි වෙනවා වගේම ඒ ටෙක්ස්ට් එකේ ප්‍රමාණයත් විශාලත්වයකට පත්වීමක් සිද්ධ වෙනවා. නමුත් ස්පේසින් වෙනස් කිරීමේදී කැරක්ටර්ස් වල ප්‍රමාණය එහෙම නැත්නම් විශාලත්වයේ වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. අපට හැකියාව තියෙනවා මේ කැරක්ටර්ස් අතර තිබෙන ස්පේස් එක පමණක් වැඩි කරන්නට. දැන් මෙහිදී මම ස්පේස් එක වැඩි කරනවා. මෙන්න මේ 1 point කියලා තියෙන එක මම වැඩි කරනවා මේ ආකාරයට. ඔබට පේන ඇති මම මේ ප්‍රමාණය වැඩි කරද්දී මෙහි ඔබට ප්‍රිවීව් එකකින් එය බලා ගන්නට පුළුවන්. මම මේ ටයිප් කරන්නම් මට අවශ්‍ය ප්‍රමාණයකට මම මේ 6ක් ටයිප් කරනවා මේ ආකාරයෙන්. ඉන්පසු OK බටන් එක මත ක්ලික් කරනවා. බලන්න මම මේ කැරක්ටර්ස් අතර පරතරය expand කරද්දී එහෙම නැත්නම් ඒ වැඩි කරද්දී මේ ටෙක්ස්ට් වල ප්‍රමාණයේ වෙනසක් සිද්ධ වුණේ නැහැ. සිද්ධ වුණේ මේ අකුරු අතර තිබෙන පරතරය වැඩිවීම පමණයි. නැවතත් මම Dialogbox launcher බටන් එක මත ක්ලික් කරලා Dialogbox එක ඕපන් කරගෙන දැන් මම සිලෙක්ට් කරනවා condensed. දැන් අපි බලමු condense value එක මම මෙහි condense value එක තරමක් අඩු කරන්නම් මේ ආකාරයට. දැන් අපි OK බටන් එක මත ක්ලික් කරමු. දැන් ඔබට පේනවා ඇති අකුරු අතර තිබෙන පරතරය මේ ආකාරයට අඩුවීමක් වෙලා එම අකුරු ඉතාමත්ම ළඟින් පිහිටන ආකාරයට සකස් වුණා. ඉතින් මේ ආකාරයෙන් ඇතැම් අවස්ථාවලදී ඔබට යම් ඩිසයින් එකක් නිර්මාණය කරගන්නට මෙය යොදා ගැනීමේ හැකියාව තිබෙනවා.